අද දින 2026 ගිනි අශ්වයාගේ වර්ෂයේ සුවිශේෂ වූ දවසක්. පෙබරවාරි 22 2:22. ඒ සුවිශේෂී වූ දවසේ 2026 මාර්තු මාසය සඳහා චීන ජ්‍යොතිෂයේ ගිනි අශ්වයාගේ ප්‍රබල ශක්තියත් ඉන්දියානු හා බටහිර ජ්‍යොතිෂ සිද්ධාන්ත සහ විශ්ව ආකර්ෂණ නීතිය කැටිකරගත් විශේෂ පලාඵල වාර්තාවක් ඉදිරිපත් කරන්න මම හිතුවා. ග්‍රහ පිහිටීම බ්‍රහස්පති හෙවත් ගුරුගේ බලපෑම සහ සෙනසුරුගේ මේෂ රාශියට සිදුවෙන බලපෑම බටහිර ක්‍රමයට අනුවත් පැරණි දේ කඩා දමා අලුත් දේ පටන් ගැනීමට විශ්වය විසින්ම බලපෑම් එල්ල කරන කාලයකි. මම අද දින ලග්න 12 සඳහාම මාර්තු මාසයේ පලාඵල සහ ආකර්ෂණීය උපදෙස් එකින් එක ලබා දෙනවා. ලග්න 12ටම මාර්තු මාසයේ පලාඵල සහ විශ්ව ආකර්ෂණ උපදෙස්.